ආයිබෝවන් බයිනරි කැම්පස් එකේ ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද ඔයාලට අරගෙන වෙලා තියෙනවා තවත් ඔයාලා කැමති වෙන විදිහේ ගොඩක් දවස් ඉඳන් ගොඩක් අය ඉල්ලපු ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් ස්ට්‍රැටජි එකට යන්න කලින් මතක් කරනවා තාම ඔයා බයිනරි කැම්පස් YouTube channel එක subscribe කරලා නැත්නම් දැම්ම කියලා subscribe කරලා එහා පැත්තේ bell icon එක click කරන්න. එහෙම කරොත් අලුත් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකකින් ගෙන්න ගන්න හැකියාව තියෙනවා. ඒ වගේම තමයි මම ඔයාලගෙන් තව පුංචි උදව්වක් ඉල්ලනවා. ඒ තමයි ඔයාලා අපේ channel එක බලනවා නම් ඔයාලා අපේ channel එකෙන් දේවල් ඉගෙන ගන්නවා නම් අපේ channel එක හොඳයි කියලා වාට හිතෙනවා නම් ඔයාලා දන්න ඔයාලගේ යාළුවෝ දෙන්නෙක්ගෙන් subscribers දෙකක් අපේ channel එකට අරන් දෙන්න. ඉතින් වගේ යාළුවෝ ඉන්නවා නම් අපේ channel එක share කරලා කියන්න මෙන්න මේ channel එක subscribe කරලා දෙන්න කියලා. යාළුවෝ දෙන්නෙක් හොඳටම ඇති. හරි. ඉතින් මේ විදිහට පුළුවන් නම් අපිට ඒ උදව්ව කරන්න. හරි අපි පුළුවන් තරම් අපේ knowledge එක වගේ psychology පැත්ත හදාගන්න, trading strategy පැත්ත හදාගන්න, technical පැත්ත ඔය හැම දෙයක්ම අපි පුළුවන් උපරිමයෙන් ඔයාලට කියලා දෙනවා. ඉතින් ඒකට කරන උදව්වක් විදිහට පුළුවන් නම් වගේ යාළුවෝ දෙන්නෙක්ගෙන් අපිට subscribe කරලා දෙන්න. හරි. අපි එන යන් අද අපේ වීඩියෝ එකට. ඔයාලට මේ වින්ඩෝ එක දැක්ක ගමන් තේරෙනවා ඇති අද අපි මොන ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්ද කරන්න කියලා. අද අපි කරන්නේ touch no touch ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. හරි අපි මුලින්ම මේකේ settings ටික හදාගමු. මේකෙදි market එක volatility 100 index එක. trading method එක ඔයා මෙතනින් touch no touch trading method එක select කරගන්න. duration එක අපි මෙතනදී දාගන්නේ 10 ticks. barrier offset එක ඔයා දාගද්දි මෙන්න මෙතන තියෙන return එක match කරලා දාන්න ඕනේ. හරි දැන් මෙන්න මේ රිටර්න් එක 135ක් වෙන විදිහට තමයි වා barrier offset එක හදා ගන්න ඕනේ. රිටර්න් එක 135ක් වෙන විදිහට. දැන් අද 135ක් එන්නේ 0.441. හරි. හෙට මේක 35ක් වෙයි වෙන ගානකින්. හරි. තව මාසෙකින් නම් ඔයා මේ වීඩියෝ එක බලන්නේ 135ක් වෙයි වෙන ගානකින්. හරි. ඒක කියන්න බෑ. සමහරට මේක 5 වෙන්නත් පුළුවන් 2 වෙන්නත් පුළුවන්. ඒ නිසා මේ barrier offset එක දාද්දි ඔයා මෙන්න මෙතන return එක 135ක් වෙන විදිහට හදා ගන්න ඕනේ. හරි barrier offset එකේ අගය නෙවෙයි return එක 135ක් වෙන විදිහට මෙන්න මේ අගය තමයි වෙනස් කරන්න ඕනේ. හරි. ඒ නිසා ඒක හොඳට මතක තියාගන්න barrier offset එක දාද්දි. ඉතින් මේක ගොඩක් වෙලාවට මම කියලා දුන්නේ ගොඩක් classes වලට ගියපු ළමයි ඉන්නවා. touch no touch strategy කියලා දීපු. හැබැයි අද කරන ප්‍රොෆිට් එක නෙමෙයි ඊළඟ දවසේ එන්නේ. සමහරට එක්ක වැඩි එක්ක අඩුයි. ඉතින් එහෙම වුණාම ඒ ළමයින්ගේ ට්‍රේඩින් ප්ලෑන් සම්පූර්ණයෙන්ම අවුල් වෙනවා. ඒ නිසා ඔයාලා ඕනම ටච් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක් කරද්දි ටච් වෙන්න පුළුවන්, නෝ ටච් වෙන්න පුළුවන්, රිටර්න් එක මැච් කරලා බැරි ඔෆ්සෙට් එක දාන්න ඉගෙන ගන්න. හරි. ඊළඟට ස්ටේක් එක. මොකක්ද ස්ටේක් එක කියලා කියන්නේ? හැමදාම ඔයාලට කියනවානේ. මොකක්ද ස්ටේක් එක කියලා කියන්නේ කියලා? ස්ටේක් එක කියලා කියන්නේ ඔයා ට්‍රේඩ් එකේ ප්‍රොෆිට් කරන ගාන සහ ලොස් වෙන ගාන තීරණය කරන දේ. ඉතින් ඒ වගේම තමයි ස්ටේක් එක දාද්දි දැන් ගොඩක් වෙලාවට ගොඩක් අය පුරුදු වෙලා ඉන්නවා මම මේක කියන්නම ඕන. ඉතින් කැමති අය ඉන්නවා නම් මේ කොටස අහන්න පුළුවන්. ඒ තමයි දැන් ගොඩක් අය ඉන්නවා low profit trading strategy කරනවා. දැන් මේකත් ගත්තොත් එimhe සාමාන්‍ය 135ක්. ගොඩක් ලොකු ප්‍රොෆිට් එකක් මේකෙත් නෑ. හරි. ඒ වගේම තමයි මේිට වඩා අඩු ඒවා තියෙනවා. අපි උදාහරණයක් විදිහට ගමුකෝ matches differs කියන එක. දැන් මේ matches differs කියන එකේදී ඔයාලට හම්බ වෙනවා 109ක්. හරි. මෙන්න මේ 109 achieve කරන්න. ඒ කියන්නේ අපි ගත්තොත් $10ක් දැම්මොත් 97ක් තමයි හම්බ වෙන්නේ. එතකොට මෙන්න මේක achieve කරන්න ගොඩක් අය ලොකු වැරද්දක් කරනවා. ඒ තමයි ලොකු ප්‍රමාණයකින් ස්ටේක් එකක් දානවා. නේ ලොකු ප්‍රමාණයකින් ස්ටේක් එකක් දාන උදාහරණයක් විදිහට අපි හිතන්නකෝ $10කින් දානවා matches differs එකේ ට්‍රේඩ් එකක්. කීයක් හම්බ වෙනවද? $79ක් 97ක් හම්බ වෙනවා. නේ ඉතින් ඒක ගන්න $10කින් දානවා. ඔයා නිකමටවත් හිතුවද මේකයි ස්ටේක් එකේ වැදගත්කම. ඔයා නිකමටවත් හිතුවද මේ ට්‍රේඩ් එක මට ලොස් වුණොත් මොකද වෙන්නේ? හිතුවද? හිතුවනම් දාන්නේ නැහැ හැම. ඇයි? ඔයා ඒ ට්‍රේඩ් එක ලොස් වුණොත් ඔයාට $10ක් නැති වෙනවා. එතකොට මං කොහොමද ආපහු ඒ 10 හොයාගන්නේ? නේ? ඔයාට දේවල් තුනක් කරන්න පුළුවන්. මේ $10 හොයාගන්න එහෙම මේ වෙලාවේදී ඒ ලොස් වුණාට පස්සේ ඔයාට දේවල් තුනක් කරන්න පුළුවන්. ඒ හොයාගන්න නෙවෙයි ඔයාට එතනින් පස්සේ ඔයාට ගන්න පුළුවන් දේවල් තුනක් තියෙනවා. එකක් තමයි
ඒ loss එක recover කරන්න trade 11ක් win කරන්න ඕනේ. loss එක recover කරන්න නම් ආපහු trade 11ක් එකක්වත් loss නොවි win කරන්න ඕනේ. ඉතින් ඒ විදිහට stake එක වැඩි නොකර ඒ සාමාන්‍ය විදිහටම trade 11ක් දාලා ඒ loss එක recover කරන්න පුළුවන්. හරි. ඉතින් අපිට guarantee කරන්න පුළුවන්ද ඔය trade 11 ඇතුළත එක trade එකක්වත් loss වෙන්නේ නැහැ කියලා? ඒක loss වුණොත් තව 11ක් win කරන්න ඕනේ. මොකද දෙන්නේ? හොඳයිද? එහෙම නැත්තම් ඔයාට පුළුවන් ඔයාගේ stake එක 11න් වැඩි කරලා දාන්න. අපි කියන්නේ මාටින් ගෙල් දානවා කියලා. හරි. 10න් දැම්මොත් එහෙම 11න් වැඩි කරද්දි 110යි. එහෙනම් 10න් දාපු trade එක loss වුණොත් ඊළඟ trade එක 110න් දාන්න ඕනේ අර loss එක recover කරන්න නම්. ඒතර ඒකත් loss වුණොත් මොකද trading වලදී කියන්නේ මේක ගොඩාක් හොඳට මතක තියාගන්න මේක දන්නේ නැති වුණාම මේක මතක නැති වුණාම තමයි ගොඩක් අය වරද්ද ගන්න. trading වලදී කියන දෙයක් තමයි anything can happen. මොකක්ද ඒ කියන්නේ? ඕන දෙයක් සිද්ධ වෙන්න පුළුවන්. එතකොට ඔයා කොහොමද හරියටම කියන ඊළඟ දාන trade එක loss වෙන්නේ නැමයි කියලා? කියන්න බෑ. අපිට උනත් වරදින්න පුළුවන්. ඇනලයිස් කරන්නයක් වරදින්න පුළුවන්. ඒක හැටි. හරි දැන් ට්‍රේඩින් වලින් ගත්තොත් මෙච්චර ඩිවර්ස් වල ගත්තොත් ගොඩක් වෙලාවට සම්භාවිතාවෙන් අපි ගණන් තමයි එතන කරන්නේ. හරි. ඒතකොට එකක් වුණත් වරදින්න පුළුවන්. මොකද වෙන්නේ? ඩොලර් 110යි කලින් 10යි 120ක් lost. ට්‍රේඩ් දෙකෙන් ඩොලර් 120ක්. තුන්වෙනි එක මොකද්ද? තුන්වෙනි එක තමයි ගිය දේ ගියා සාමාන්‍ය විදිහට වැඩේ කරගෙන ගියා. හැබැයි ඉතින් ළඟ දවස් කීපයක් loss වුණොත් වැඩක් නෑ ආය. නේ? ඉතින් ඒ වගේ දැන් ඔය low profit එකක් කරද්දී එහෙනම් කොහොමද කරන්නේ? low profit එකක් කරද්දී ඔයා හදාගන්න ඔයාගේ trading plan එකක්. ඒක low profit එකක් නෙවෙයි. high profit එකක් කරත් සාමාන්‍ය ගාණ එකක් කරත් low එකක් කරත් අනිවාර්යෙන් ඔයාට trading plan එකක් තියෙන්න ඕන. ගොඩක් අය හිතන් ඉන්න trading plan එකක් කියලා කියන්නේ මෙන්න මේ වගේ එකක් කියලා. නෑ. trading plan එකක් කියලා කියන්නේ මේ එකක් නෙවෙයි. හරි. trading plan එකක් කියලා කියන්නේ මේ වගේ එකක් නෙවෙයි. trading plan එකක් කියලා කියන්නේ Taman trading වලින් මොනවද කරන්නේ කියන දේ සම්පූර්ණයෙන් clear picture එකක් Taman ගාව තියෙන්න ඕනේ. මම දාන ගාන, මම යන්න බලාපොරොත්තු වෙන ගාන, මගේ income එක reach කරන්න මම කොච්චර කල් trade කරන්න ඕනද, මගේ profit percentages කොහොමද හැදෙන්නේ? නේ මගේ risk management එක කොහොමද හැදෙන්නේ? ඒ හැම දෙයක්ම අපි හදා ගන්න ඕනේ. එහෙම නැතුව trade කරනවා කියලා කියන්නේ කොහෙද යන්නේ කියලා දන්නේ නැතුව පාරට බහිනවා වගේ වැඩක්. නේ? දැන් ඔයා ගෙදරින් එළියට බහිනවා. හැබැයි කොහෙද යන්නේ කියලා දන්නේ නැහැ. යන්න දිහාවක් නැහැ ඇත්තටම. නිකන් තමයි යන්නේ. මොකද වෙන්නේ? බස් හෝල්ට් එකට යයි ඔන්න යාළුවෙක් හම්බෙයි. අපි ග්‍රවුන්ඩ් එක ගාවට පොඩ්ඩක් ගිහින් එමුද? ඔන්න යාළුවත් එක්ක යනවා ග්‍රවුන්ඩ් එක ගාවට. ඔන්න එතන ගිහිල්ලා ඔය කියව ඉන්නවා. ඊට පස්සේ ඔන්න තව එක්කෙනෙක් හම්බෙනවා. තව එක්කෙනෙක් හම්බුනාම කියනවා බස් හෝල්ට් එකට පොඩ්ඩක් යන්න. ඔන්න එයත් එක්ක යනවා බස් හෝල්ට් එකට. එතන ගිහිල්ලා ඉතින් තව යාළුවෙක් හම්බෙනවා. එයා කියනවා තව කොහේ හරි යන් කියලා. එයාත් එක්ක ආයෙ යාගේ පස්සෙන් යනවා. හරි මොකද වෙන්නේ? ඒ කරන වැඩෙන් ඔයාට වැඩක් තියනවද? නෑ. ඒ කරන වැඩේ රටට වැඩක් තියනවද? නෑ. අඩුම තරමේ ඒ කරන වැඩෙන් ඔයාගේ දෙමව්පියන්ට වයිෆ්ට වැඩක් තියනවද? නෑ. කාටවත් අලන්නේ නෑ. අර යාළුවට නම් වැඩක් තියෙයි. මොකද එයා ඔයාව පාවිච්චි කරනවා. ඉතින් ට්‍රේඩින් වලත් කරන්නේ මොකද්ද කියලා දන්නේ නැතුව ට්‍රේඩින් ප්ලෑන් එකක් නැතුව ට්‍රේඩ් කරනවා කියලා කියන්නේ කොහෙද යන්නේ කියලා දන්නේ නැතුව ගෙදරින් එළියට බහිනවා වගේ වැඩක් නෙමෙයිද? අයි අරයා පොඩ්ඩක් කිව්වම එයාගේ පස්සේ යනවා. මෙයා පොඩ්ඩක් මොනවා හරි කිව්වම එයා. මෙයා තව එක්කෙනෙක් මොනවා හරි කිව්වම එයා. හරි Taman කොහෙද යන්නේ කියලා Tamanට ફોකස් එකක් නැහැ. තව කෙනෙක්ගේ ફોකස් එකකට තමයි ඔයා වැඩ කරන්නේ. එහෙම බෑ. Taman කොහෙද යන්නේ කියන දේ Taman ගාව තියෙන්න ඕන. Tamanට මොනවද ඕනේ කියන දේ Tamanනේ දන්නේ. මම දන්නවද ඔයාට ඕන දේ? නෑ. මම දන්නේ නෑ. එතකොට ඔයාගේ ට්‍රේඩින් ප්ලෑන් එක හදා ගන්න ඕනේ කවුද? ඔයා. ට්‍රේඩින් ප්ලෑන්ස් හදන හැටි කියලා දෙන්න පුළුවන්. හරි. හැබැයි ඔයාගේ ට්‍රේඩින් ප්ලෑන් එක හදා ගන්න ඕනේ ඔයා. ඒ වගේම තමයි Taman හදන ට්‍රේඩින් ප්ලෑන් එක හරිද වැරදිද කොහොමද බලා ගන්න පුළුවන්. ක්‍රම දෙකක් තියෙනවා. පළවෙනි ක්‍රමය තමයි ඔයාට පුළුවන් ඒ සම්බන්ධව දැනුමක් තියෙන කෙනෙක්ගෙන් අහගන්න. කොහොමද මේ ට්‍රේඩින් ප්ලෑන් එකක් හදාගන්නේ කියන එකට වඩා දැන් ඔය හදාගන්න තියෙන්නේ අපි දැන් හදාගෙන තියෙනවා කියලා. ඔන්න හදාගෙන තියෙද්දී
දැන් උදාහරණයක් විදිහට දන්න කෙනෙක් ඉන්නවා නම් එයාට මේක දීලා මගේ ට්‍රේඩින් ප්ලෑන් එක මෙන්න මේකයි. මෙන්න මේ ට්‍රේඩින් ප්ලෑන් එක මෙන්න මේ විදිහට තමයි යන්න තියෙන්නේ. මේක මොන හරි අඩුපාඩු තියෙනවද? හරි. ඔන්න එයා බලනවා. බලි වෙලා එයාට තේරෙනවා නම් දැන් එයා කරලා තියෙන එක්ස්පීරියන්ස් එකක් තියෙන කෙනෙක් නේ. ඒතකොට එයාට තේරෙනවා නම් යම් අඩුපාඩු තියෙනවා, අවදානම් තියෙන තැන් තියෙනවා කියලා. ඔයා මේ විදිහට ගන්න එපා. ඒතකොට මේ වගේ ස්ටේක් සාමාන්‍යයෙන් ගන්න එපා. මෙච්චර මාටින් ගේල් ලෙවල්ස් යන්න එපා. මේ දේවල් එයා බලලා කියයි. එතකොට මේක මාටින් ගේල් ලෙවල්ස් ඇත්තටම අඩුයි මෙතනවා දාලා තියෙනවා. මේක තව පොඩ්ඩක් වැඩි කරගන්න. මොකද මේ ගාන සාමාන්‍යයෙන් යන දවස්වලදී යන්න පුළුවන්. එතකොට එහෙම වුණොත් ඒ සෙෂන් එක ලොස් එකක් එක්ක නවත්තන්න වෙන්නේ. ඒතර ඒ වගේ එයා බලලා කියයි. හරි. එතකොට ඔයාට සල්ලි ලොස් කරගන්නේ නැතිව ඒ දේ ඉගෙන ගන්න පුළුවන්. අර කියලා දෙන විදිහට කරන්න පුළුවන්. එහෙම නැත්තම් ඔයාට පුළුවන් මේක මම්ම කරලා බලනවා. මගේ ප්ලෑන් එක මම්ම එක්ස්පීරියන්ස් කරලා බලනවා කියලා ඔයාට කරන්න පුළුවන්. එහෙම කරද්දී ඔයා ඒකේ අඩුපාඩු හදාගන්න. හැබැයි මතක තියාගන්න අඩුපාඩු හදාගන්නේ ලොස් වුණාම. ලොස් වෙන්නේ නැතුව ඔයා අඩුපාඩු හදන්නේ නැහැ. හරි. ඒක අනිවාර්යයි. මොකද ඔයා කරගෙන යද්දි ඔන්න දැන් ඔයාගේ කැපිටල් එකේ ලොකු ප්‍රමාණයක් නැති වෙනවා. එතකොට ඔයාට තේරෙනවා මගේ ට්‍රේඩින් ප්ලෑන් එකේ මෙන්න මෙතන අවුලක් තියෙනවා. මොකද ලොස් එකක් ගියොත් මට ලොකු කැපිටල් එකක් නැති වෙනවා. කැපිටල් එකේ ලොකු ප්‍රමාණයක් නැති වෙනවා. එහෙනම් මම මෙතන වෙනස් කරගන්න ඕනේ කියලා ඔයා ඉගෙන ගන්නේ. කැපිටල් එකේ ලොකු ප්‍රමාණයක් නැති වුණාට පස්සේ. එහෙම ලොස් වෙන එක වැරද්දක් නෙවෙයි. හරිද? දැන් ට්‍රේඩින් වල තව කියන එකක් තමයි ඔයා ලොස් වෙන සල්ලි හැම වෙලේම ඔයා ඉගෙන ගන්න කරපු ඉන්වෙස්ට්මන්ට් එකක් කියලා හිතන්න කියලා. ඉතින් අපි ගොඩක් වෙලාවට ලොස් වෙන සල්ලි ඉගෙන ගන්න කරපු ඉන්වෙස්ට්මන්ට් එකක් නෙවෙයිනේ. ඩොලර් සෙල් කරන එකනාව පොසත් කරන්න කරපු ඉන්වෙස්ට්මන්ට් එකක් තමයි ඒක. හරි. ඇයි ලොස් වෙන දානවා. මොනවද ඉගෙන ගන්න? ඉගෙන ගන්න නැහැ. මේ අද ලොස් වෙනවා හෙට ආයෙ ගන්නවා. අද ලොස් වෙනවා හෙට ආයෙ ගන්නවා. එහෙම සල්ලි දාන්න එපා. නේ? අපරාධනේ සල්ලි. ඔයාගේ හරි මගේ හරි කාගේ හරි සල්ලි. ඒක අපරාධයක්. හරි? එතකොට ලොස් එකදී අර වගේ ඔයාලට ඉගෙන ගන්න පුළුවන්. මේ ප්ලෑන් එකේ මෙතන අවුලක් තියෙනවා. එහෙනම් මේක මම වෙනස් කරන්න ඕනේ. අන්න ඒ වගේ ඔයාට හෙමින් ඕක ඉගෙනගෙන පොඩ ඔයාගේ ස්කිල්ස් ටික හදාගෙන කරන්න පුළුවන්. ඉතින් යම් කිසි ගාණක් ලොස් වෙයි. එතකොට හරි ඉතින් ඒක කමක් නැහැ. මම නම් කියන්නේ කමක් නැහැ. මොකද හේතුව ට්‍රේඩින් වලදී ලොස් වෙන්න ඕන. ලොස් වෙනවා. නේ ලොස් වෙච්ච නැති ට්‍රේඩර් කෙනෙක්ගේ මොකද තියෙන වැඩේ කියන්නකෝ. ඔයා අද දුක් වෙනවා නැති ඔයාගේ ඩොලර් 10ක් ලොස් වෙලා තියෙනවා 20ක් ලොස් වෙලා තියෙනවා 50ක් ලොස් වෙලා තියෙනවා. ඉතින් කොච්චර හොඳද කියලා කියන්නේ. ඇයි? ඔයා සතුටු වෙන්න. හරි? ඩොලර් 1000 1500 5000 10000 තව ඉන්නවා 15000 තව ඉන්නවා 18000 එහෙම ලොස් වෙච්ච අය ඉන්නවා. ඔයා මේ ඩොලර් 10ක් 20ක් 50ක් ලොස් වෙච්ච එක ගැන හිතනවා. ඔයාට ඒක ලොකු ගාණක් වෙන්න ඇති. හැබැයි ට්‍රේඩින් වලට ඒක ලොකු ගාණක්ද? නෑ. ට්‍රේඩින් වලට ලොකු ගාණක් නෙවෙයි. ඔයා අද ඔය ඩොලර් 10 ලොස් වෙච්ච එක ගැන 100 කියමුකෝ අපි 100 ලොස් වෙච්ච එක ගැන සතුටු වෙන්න. මොකද ඒ නිසා තමයි ඔයා දැනටත් මේ වීඩියෝ එක බලන්නේ. මොනවා හරි දෙයක් ඉගෙන ගන්න තව හොයන්නේ. ඔයා ඔක ලොස් වෙන්නේ නැතුව ඔක 100 වෙයි 200 වෙයි 500 වෙයි 1000 වෙයි 15000 වෙයි 18000 වෙයි 20000 වෙයි. ඊට පස්සේ ඔයා ලොස් වුණොත් මොකද වෙන්නේ? ඔයාම හිතන්න 100 ලොස් වුණාම ඔච්චර දුක හිතෙනවා නම් ඔයාට 10 ලොස් වුණාම 20 ලොස් වුණාම ඔච්චර දුක හිතෙනවා නම් ඔයාට අර වගේ ලොකු ගානකට ගිහිල්ලා ලොස් වුණොත් මොකද මොනවා වෙයිද? මොනවා හිතේද? සතුටු වෙන්න. මොකද ට්‍රේඩින් වලදී ලොස් වෙනවා. ඒක සාමාන්‍ය දෙයක්. ඒක බැරි නම් ඒ ලොස් එක දරා ගන්න බැයි නම් ඉතින් ට්‍රේඩින් කරන්න බෑ. මොකද ඔයත් ලොස් වෙනවා මමත් ලොස් වෙනවා. හැබැයි හැමදාම නෙවෙයි. හරි හොඳට මතක තියාගන්න හැමදාම නෙවෙයි. ඒකයි වැදගත්. දවසක් මාසෙට දවසක් දෙයක් ලොස් වෙන එක සාමාන්‍ය දෙයක්. ඒක ගණන් ගන්න එපා. අපි කරන්නේ මොකද්ද? ඒ ලොස් වෙන දවසේ සේරම නැති කර ගන්නවනේ. අපරාධේ. ඒකයි ට්‍රේඩින් ප්ලෑන් එකක් අපිට ඕනේ. නේ? ඉතින් මේ ලොස් වෙච්ච එක ගැන හිතලා දුක් වෙන්න එපා තවත්. මොකද එතනින් තමයි ඔයා අලුතෙන් පටන් ගන්න. එතනින් අලුතෙන් පටන් ගන්න. හරි. දැන් ඔයා මේක අතහැරලා දාලා මේවා හරියන්නේ නැහැ බොරු වැඩ මේක කරන්නම බෑ කියලා හිතන් ඉන්න කෙනෙක් නම් කරන්න එපා. ප්ලීස්. කරන්න එපා. මම කියන හින්දා කරන්න එපා. හරි? කරන්න අමාරුයි. ඔළුවේ තියෙන්න ඕනේ මට මේක කරන්න පුළුවන්. එහෙම නැතුව කවුරුත් කියන හින්දාවත් කාගේවත් account balances බලලවත් කරන්න හිතන් ඉන්න කෙනෙක් නම් ඔයා
බෑ. sorry. හරි. ඔයාගේ ඔළුවේ තියෙන්න ඕනේ. ඔයාම තමයි ඔයාට කියා ගන්න ඕනේ මේක කරන්න පුළුවන් කියලා. නැත්තම් බෑ. හරි. ඒ වගේම තමයි තව පොඩි වෝනින් එකක් තියෙනවා හැමෝටම දෙන්න. ඒ තමයි ඔයාලා හොයපු ප්‍රොෆිට් පබ්ලිෂ් කරනවා නම් පරිස්සමෙන්. හරි. ඒ කියන්නේ ගොඩක් දැකලා තියෙනවා මම. ඒ කියන්නේ දැන් අපේ ගොඩක් නම් අපේ group වල නම් classes වල නම් ගොඩක් වෙලාවට කාගත් profit publish වෙන්නේ නැහැ. සහ කියන්නේ personally මගේවත් මම කොහෙවත් publish කරන්නේ නැහැ. හැබැයි publish කරන අය ඉන්නවා. මම දැකලා තියෙන ඕන තරම් publish කරන අය ඉන්නවා. Facebook වල වෙන්න පුළුවන්, අරේ මේ වෙන්න පුළුවන්. ඔයා ඇත්තටම දැන් ගොඩක් වෙලාවට ඇත්තටම profit කරන අය ඒක publish කරන්නේ නැහනේ. ඒකට හේතුව තමයි මොකද financial පැත්තේ දේවල් ගොඩක් වෙලාවට expose කරොත් එළියට ඒක Tamanට ලොකු ප්‍රශ්නයක්. හරි. මොකද මේ ලංකාවේ තියෙන මේවත් එක්ක හරි ප්‍රශ්න ගොඩයි. දන්නවනේ දැන් බදු එහෙම සෑහෙන්න වැඩි කරලා ඉතින් ගොඩක් අය සල්ලි හම්බ කරත් ඒව එළියට දෙන්නේ නැහැ. ඇත්තටම තමන්ගේ අතේ එහෙම සල්ලි තියෙනවා නම්. දැන් සල්ලි නැති කෙනෙක්ට නම් ඕන තරම් කතා කියන්න පුළුවන් නේ. මොකද හදිසිය හරි අපි හිතමු දැන් බදු එකෙන් ඇවිල්ලා බැංක් ටික චෙක් කරන account එකේ සල්ලි නැහනේ. බොරුවට කියන්න පුළුවන්. ඉතින් එහෙම ගොඩක් අය ඉන්නවා. මම කියන්නේ එහෙම කියන අයට නෙවෙයි. එහෙම ඔයාලා කැමති තරම කියන්න. ඒක දබල් නැහැ දන්නවා. ඇත්තටම තියන අය එහෙම කියන්නේ නැහැ නේ කවුරුත් නේ. දැන් ඔයා හිතලා බලන්නකෝ. ඔයා මාසෙට ලක්ෂ 30ක් හොයනවා. ඔයා ඇයි ඒක තව කාටවත් කියන්නේ? මම ලක්ෂ 30ක් හොයනවා කියන්නේ. ඇයි? ඒ ලක්ෂ 30 කියන්න පුළුවන් ඔයාට. ඒක ඇවිල්ලා වාගේ අර මාළු බාන පාවිච්චි කරන ඇමක් වගේ නම් කියත හැකි. එහෙම නැතුව නිකන් ඇයි අපි කියන්නේ එහෙම කාටවත්? අවශ්‍ය නැහැ. තව කෙනෙකුට වැඩක් තියෙද ඔයා ලක්ෂ 30ක් කිව්වා කියලා? නැහැ. වැඩක් නැහැ. ඒ නිසා එහෙම කවුරු හරි ඇත්තරම තියාගෙන කියන කෙනෙක් කවුරු හරි ඉන්නවා නම් පරිස්සමෙන් ප්‍රශ්න එන්න පුළුවන්. ඒ නිසා තමන්ගේ සල්ලි තමන් හොයන ගණන් කාටවත් එළියට දෙන්න එපා. හරි. ආදම් බදුකින් අවු දෙන්න වෙනවනේ. ඒකට දෙන්න. ඒකට එපා කියන්නේ නැහැ. අපි බදු ගෙවන්න ඕනේ. හරි. බදු ගෙව්වේ නැත්තම් රට මෙහෙමවත් තියෙන්නේ නැහැ. ඒක ගෙවන්න ඕනේ. ඒක එපා කියනව නෙවෙයි මම මේ. එළියට දෙද්දි පරිස්සමෙන්. හරි. තමන්ගේ ප්‍රොෆිට් ඒවා පබ්ලිෂ් කරනවා නම් විශේෂයෙන් ඒ ගැන ගොඩාක් සැලකිලිමත් වෙන්න. මොකද ඒ වගේ අනන්‍යතාවයත් එක්ක තමයි ඒවා පබ්ලිෂ් වෙන්නේ. ඒක පස්සේ වාට ප්‍රශ්නයක් වෙන්න පුළුවන්. හරි. එහෙනම් ගොඩක් කතා කරා අපි යන් අපේ ට්‍රේඩින් ස්ට්‍රැටජි එකට. හරි. මාකට් එක already 100 index, trading method එක touch no touch, duration එක 10 tick. බැරි offset එක මෙන්න මේ return එක match කරලා දාගන්න. දැන් මෙතනදී නම් අපිට 0.41 4යි එක ආවේ ස්ටේක් එක මං කිව්වා හරියට ට්‍රේඩින් ප්ලෑන් එකක් හදාගෙන ස්ටේක් එක ගන්න. ට්‍රේඩින් ප්ලෑන් එකක් කියලා කියන්නේ මැනේජ්මන්ට් එක විතරක්ම නෙවෙයි. හරි. ඒකට ගොඩාක් දේවල් එකතු වෙන්න තියෙනවා. හරි. ඊළඟට ඔයා එන්න මෙතනින් chart කියන එකට. මෙන්න මේ chart කියන එකට ඇවිල්ලා ඔයා කරන්න ඕනේ එන්න මෙතනින් indicators වලට. ඇවිල්ලා මෙන්න මෙතන search කරන්න BO කියලා. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් bullinger bands කියන ඉන්ඩිකේටර් එක. මෙන්න මේ ඉන්ඩිකේටර් එක ක්ලික් කරන්න. ඊට පස්සේ මේකේ OK බටන් එක ක්ලික් කරන්න. හරි. දැන් අපි අපේ ඉන්ඩිකේටර් එකත් ඇඩ් කරගෙන ඉවරයි. අපේ settings ටිකත් හදාගෙන ඉවරයි. මේකේ තව පුංචි දෙයක් තියෙනවා. තමයි මෙන්න මේ barrier offset එක. හරි. මෙන්න මේ barrier offset එකේ දැන් මෙතන තියෙන ඍණ. මේක ඍණ දාලා වාට ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නත් පුළුවන්. ධන දාලා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්නත් පුළුවන්. මේකේ ඍණද දාන්නේ ධනද දාන්නේ කියලා වා තීරණය කරන්නේ මෙන්න මේ chart එකේ මේ වෙලාවේ මාකට් එක මූව් වෙන විදිහ බලලා. දැන් ඔයාලට පේනවා ඇති මාකට් එක මේ වෙලාවේදී පහළට ගමන් කරලා තියෙනවා. එහෙනම් මම මෙතනදී කියනවා මාකට් එක ඩවුන් වෙනවා කියලා. මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් නම් හරි. මාකට් එක ඩවුන් නම් ඔයා බැරි ඔෆ්සෙට් එක දාන්නේ ඍණ. හරි. ඍණ දාලා ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න ඕනේ. මාකට් එකත් පහළට යන්න ඕනේ. ඔයා ට්‍රේඩ් එක වින් කරන්න නම්. මතක තියාගන්න මේකදී අපි ටච් එකක් තමයි පර්චේස් කරන්නේ. අපි දන්න මේ හරියදී බැරි ඔෆ්සෙට් එක මාකට් එක ඉහළට යන්නේ. මාකට් එක ඉහළට යනවා නම් බැරි ඔෆ්සෙට් එක දාන්නේ මොකක්ද එහෙනම් දැන්? දැන් ඔයා දන්නවා නේ? බැරි ඔෆ්සෙට් එක දාන්නේ ධන කියලා දාලා ට්‍රේඩ් එකට එන්ටර් වුණොත් මාකට් එක කොහෙද යන්න ඕන? මාකට් එක ඉහළට යන්න ඕනේ. ඔයා ට්‍රේඩ් එක වින් කරන්න නම්. ඒ වගේම තමයි මෙන්න මේ වගේ දැන් ඔයාලට පේනවා මේ හරිය කියලා හිතන්නකෝ. මාකට් එක රේන්ජ් එක තමයි යන්නේ. රේන්ජ් මාකට් එක නම්
තියෙන්නේ මොකද්ද බැරි ඔෆ්සෙට් එක දාන්නේ? මෙන්න මේ වගේ රේන්ජින් මාකට් එක තමයි දැන් තියෙන්නේ. මොකද්ද බැරි ඔෆ්සෙට් එක දාන්නේ? මොකුත් නැහැ. මේ වගේ වෙලාවෙදී අපි ට්‍රේඩ් කරන්නේ නැහැ. රේන්ජින් මාකට් එක නම් ඒ වෙලාවේ ට්‍රේඩ් කරන්න එපා. මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක් නම් බැරි ඔෆ්සෙට් එක ධන, අප් නම් ධන, ඒ කියන්නේ ඉහළට පහළට නම් මාකට් එක ගමන් කරන්නේ ඍණ. පහළට නම් ඍණ. අඩු කිරීම කියන්නේ වට තේරෙනවනේ පහළට. හරි. ඔන්න ඔය විදියට දාලා තමයි අපි මේකෙදි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ. දැන් බලන්න මේ වෙලාවේදී අපි හිතමු මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකක් තියෙන. එහෙනම් බැරි ඔෆ්සෙට් එක මොකද්ද දාගන්නේ? ධන. මේකෙදි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ මෙන්න මෙහෙමයි. බැරි ඔෆ්සෙට් එක ධන නම් මේ විදිහට තමයි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ. ඔයාලට පේනවා ඇති මෙන්න මේ බුලිංග බෑන්ඩ් එකේ තියෙනවා රතු පාට ලයින් එකක්. මෙන්න මේ රතු පාට ලයින් එක මාකට් එකෙන් මෙන්න මේ විදිහට ඉහළට ක්‍රොස් කරනවා. ධන දාලා තියෙන වෙලාවට ඉහළට ක්‍රොස් කරාට පස්සේ ඔයා මෙතනදී මොන ට්‍රේඩ් එකද ගන්නෙ? ටච් ට්‍රේඩ් එකක්. අන්න ස්පෙලිංස් වැරදි. ටච් ට්‍රේඩ් එකක් ගන්න. ටචස් එකක් තමයි ගන්න. හරි. දැන් හිතන්නකෝ මාකට් එක තියෙන ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. හරි. මාකට් එක තියෙන ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එකක් තියෙන වෙලාවකදී නම් ඔයා මොකද කරන්නේ? මෙන්න මේ විදිහට රතු පාට ලයින් එක පහළට ක්‍රොස් කරන වෙලාවකදී ටච් ට්‍රේඩ් එකක් ගන්නවා. හරි. ඔන්න ඔය විදිහට තමයි මේකෙදි ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්නේ. හරි මේක දැන් තව හොඳට පැහැදිලි වෙයි. ගොඩක් කතා කරපු නිසා වීඩියෝ එක දික් කරන නිසා මම මෙතනදී එන්ට්‍රීස් වලට යන්නම්. හොඳට බලා ගන්න මේක කරන විදිය. හරි. දැන් මෙතන ඔයාලට පේනවා රේන්ජින් මාකට් එකක් වගේ මාකට් එකේ ඩිරෙක්ෂන් එක මට පේන්නේ නැහැ. හැබැයි මේ වෙලාවේ අප් ට්‍රෙන්ඩ් එකක් ගිහිලා තියෙන නිසා මම බැරි ඔෆ්සෙට් එක ධන කියලාම තියාගන්නම්. දැන් අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න යන්නේ. අද මම ට්‍රේඩ් 10ක් දාන්න බලාපොරොත්තු වෙනවා. මෙන්න මේ 10 ඇතුළත ට්‍රේඩ් 6ක් වින් කරන්න තමයි මම බලාපොරොත්තු වෙන්නේ. 10න් 6ක්. මේ 10න් 6ක් වින් කරලා ඩොලර් 10ක ප්‍රොෆිට් එකක් 10 සත 80ක් තමයි ටාගට් එක. අපි 10ක් ගමුකෝ. ඩොලර් 10ක ප්‍රොෆිට් එකක් ගන්න තමයි අපි බලාපොරොත්තු වෙන්නේ. අපි බලමු මේ සෙෂන් එක කම්ප්ලීට් කරන්න පුළුවන් වෙයිද කියලා. පළවෙනි ට්‍රේඩ් එක මම ගන්නෙ 11.36. හරි. මම මෙතෙන් ඇවිල්ලා මගේ ස්ටේක් එකක් දාගන්නම්. දැන් මම මේක zoom out කරගන්න යන්නේ. මම මෙතන බැලන්ස් එකත් රීසෙට් කරන්නම්. මේක zoom out කරගන්න යන්නේ. zoom out කරගන්නේ කොහොමද? හරි අපි ඉන්ඩිකේටර් එක අපව දාන්න වෙයි. මේක zoom out කරගන්නේ කොහොමද? දැන් මේකත් කමෙන්ට් එකක් දාලා අහලා තිබ්බ ළමයි. මේක zoom out කරගන්නේ මෙන්න මෙහෙමයි. හරි මම මේක අපව ඇඩ් කරගන්න ඉන්නම්. zoom out කරගන්නේ ඔයාට පුළුවන් මෙන්න මේ විදිහට. control button එකයි mouse wheel එකයි කරකවලා මේක zoom in zoom out කරගන්න පුළුවන්. control button එක press කරා mouse wheel එක උඩට පහළට කරකවන්න. එතකොට මේක zoom out වෙනවා. දැන් market එක down trend එකක් අපිට පේනවා clearly. එහෙනම් මම මෙතන ඍණ කියලා දාගත්ත බැරි offset එක. දැන් මෙන්න මේ මාකට් එක මෙන්න මේ රතු පාට ලයින් එක පහළට ක්‍රොස් කරන වෙලාවකදී අපි ට්‍රේඩ් එකකට එන්ටර් වෙමු. හරි. බලාගෙන ඉමු. ක්‍රොස් වෙන්න ඕන. 11.36න් තමයි අපි අපේ පළවෙනි ට්‍රේඩ් එක ගන්න. ඔන්න දැන් ඉහළට යනවා. තාම නෑ. හරි. ඔන්න දැන් ඉහළට ක්‍රොස් වුණා වගේ පේනවා. හරි. ඔන්න ඉහළට ක්‍රොස් වෙලා තියෙන්නේ. දැන් මෙයා පහළට ක්‍රොස් වුණාට පස්සේ අපිට ටච් එකක් පර්චේස් කරන්න පුළුවන්. අපි බලාගෙන ඉමු. තව එකක් පහළට ආව නම් ගන්න පුළුවන්. නෑ, ගන්න බෑ. හරි. මම මේක වෙලාව යන නිසා දෙපැත්තම දාලා කරන්නම් ටක් ගාලා. මොකද අපි ඩිමෝ එකේ කරන්නේ ඉන්සර්ට් වැඩිපුර ලොස් වුණා කියලා ප්‍රශ්නයක් නැහැ. හරි. බලාගෙන ඉමු. තාම නැහැ. දැන් ආපහු මේක අප් ට්‍රෙන්ඩ් එකකට ගිහිලා තියෙන්නේ. ඒතර මේ වෙලාවේදී ඩවුන් එකට ගන්න එක ඒ තරම්ම සුදුසුද? ඒ තරම් සුදුසු නෑ. හැබැයි මම මෙතනදී ගන්නවා. මොකද වෙලාව යන නිසා. හරි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. අපි බලමු මේ ට්‍රේඩ් එක හරි. ඔන්න පළවෙනි ටික් එකෙන්ම මේ ට්‍රේඩ් එක අපි ප්‍රොෆිට් කරා. ඉතින් ඔයාලට පේනවා ඇති මොකද වෙලා තියෙන්නේ? මෙන්න මෙතනදී
මේකෙදි වෙන්නේ මෙන්න මේ වගේ දෙයක්. ඒ තමයි මෙන්න මේ මාකට් එකේ ප්‍රයිස් එක තියෙනවනේ. ඔයා ට්‍රේඩ් එකට එන්ටර් වෙන ප්‍රයිස් එකට වඩා හිතන්න මේ ප්‍රයිස් එකකින් ඔයා එන්ටර් වුණා කියලා. වඩා ඍණ 0.41ක්. මෙන්න මේ ප්‍රයිස් එකේ 0.41ක් අඩු වුණාට පස්සේ මෙන්න මේ වගේ බැරි එකක් ඇඳෙනවා. හරි ඒ අඩු වෙන ප්‍රයිස් එකේ. මේක වැඩි වුණා නම් මේ ප්‍රයිස් එකට එකතු වෙලා තමයි දාන තිබ්බනම් මේකට එකතු වෙලා තමයි ඇඳෙන්නේ. එතකොට මේකට උඩින් තමයි හැදෙන්නේ. ඒතර මෙන්න මේ මාකට් එක මෙන්න මේ ඇඳෙන බැරි එකේ ටච් වෙනවා කියලා තමයි අපි ට්‍රේඩ් එකට එන්ටර් වුනේ. ඒක ටික් 1ෙන්ද 5ෙන්ද 10ෙන්ද ඕනම වෙලාවකදී මේක ටච් වුණොත් ඔයාට මේ ට්‍රේඩ් එකේ ප්‍රොෆිට් එක හම්බ වෙනවා. හරි. ඔන්න අපි පළවෙනි ට්‍රේඩ් එක දැම්මා. පළවෙනි ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරා. එහෙනම් මම මේකේ රිසල්ට් එක ට්‍රේඩ් එක වින් කරා කියලා දා ගන්නවා. හරි. ඊළඟ ට්‍රේඩ් එක 8.52න් තමයි ගන්න තියෙන්නේ. අපි බලමු ඊළඟ ට්‍රේඩ් එකත් මෙතනින් දාලා දැන් ඔයාලට පේනවා ඉතින් රේන්ජින් මාකට් එකක් තියෙනවා. දැන් කලබල වෙන්න එපා. මේක ආපහු ට්‍රෙන්ඩින් වෙනකන් බලාගෙන ඉන්න. ට්‍රෙන්ඩින් වුණාට පස්සේ තමයි වා ට්‍රේඩ් වලට එන්ටර් වෙන්නේ. හරි. රේන්ජින් මාකට් එකක් එනවා නම් ඒ වෙලාවේ ට්‍රේඩ් කරන්න එපා. මේ බලන්න. ඔක්කොම එක කෙලින් තමයි යන්නේ. ඒත් මේ වගේ වෙලාවකදී දැම්මොත් ගොඩක් වෙලාවට ලොස් වෙන්න තියෙන chance එක වැඩි. හරි. අපි ආයෙ බලන් ඉඳලා දැන් මට පේන පොඩි අප් ට්‍රෙන්ඩ් එකක් නේ. අපි මෙහෙම ගත්තොත් මොකද වෙන්නේ? පොඩි අප් ට්‍රෙන්ඩ් එකක් තියෙන්නේ. හරි. හැබැයි තාම මම අප් ට්‍රෙන්ඩ් එකක්ද කියලා හිතන්න කල් වැඩි. තාම මම ඩිසයිඩ් කරන්නේ නැහැ. හරි. දැන් මේවා තමයි ගොඩක් වෙලාවට අපි වරද්ද ගන්න තැන්. දැන් මේ වගේ තැනක අපි කරන්නේ අර තියරිය විතරක් ඔළුවේ තිබ්බහම මොකද කරන්නේ? දාගෙන යනවා. එහෙම බෑ. මම මෙතන බැරි ඔෆ්සෙට් එක දැන් දාන කරගන්නම්. දැන් මේ වෙනස් කරන්නේ මේ ට්‍රේස් වෙන හින්දා නෙවෙයි. හරි. ස්ට්‍රැටජි ට්‍රේස් වෙන්නේ නැහැ. ස්ට්‍රැටජි ට්‍රේස් වෙනා නම් කොච්චර හොඳ නේ? ලොස් වෙද්දි වෙන ස්ට්‍රැටජි එකකින් කරන්න තියෙන්නේ. හරි ලේසි. මරු නේ? ඕන දැන් ට්‍රේඩ් කරගෙන යනවා ලොස් වෙනවා. ස්ට්‍රැටජි එක ට්‍රේස් වෙලානේ. එහෙනම් වෙන එකකින් කරනවා. ආයි ප්‍රොෆිට් කරන්න එපා. හැබැයි එහෙම වෙන්නේ නැහැ. ඒ නිසා ස්ට්‍රැටජි ට්‍රේස් වෙනවා කියලා බය වෙන්න එපා. ඒ හින්දා නෙමෙයි මේ බැරි ඔෆ්සෙට් එක මාරු කරන්නේ. මෙන්න මේ මාකට් එකේ තියෙන වෙනස්කමත් එක දැන් ආපහු අප් ට්‍රෙන්ඩ් එක යන නිසා තමයි මම මෙතන බැරි ඔෆ්සෙට් එක වෙනස් කළේ. හරි. බලාගෙන ඉමු. දැන් ආපහු මේ රතු පාට ලයින් එක ඉහළට ක්‍රොස් කරන්න ඕනේ. හරි. ඔන්න දැන් පහළට ක්‍රොස් කරලා තියෙන ඉහළට ක්‍රොස් ඔන්න ඉහළට ක්‍රොස් කරා මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. අපි බලමු. මේක පොඩ්ඩක් රිස්කි. අන්න හරි. නම රිස්කි කිව්වේ මාකට් එකේ මෙතන ඉහළම පොයින්ට් එකට ගිහිල්ලා නැතිබ්බේ. ඒතර ගොඩක් වෙලාවට මෙයා මෙතනින් එකපාරට පහළට ආවට පස්සේ මම හිතුවා ගොඩක් වෙලාවට ආයේ මෙතන ඉඳන් දිගටම පහළට යයි කියලා. හැබැයි මම හිතපු දේ වැරදි මෙතනදී. මොකද ආපහු මාකට් එක ඉහළට තමයි ගියේ. හරි. ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරලා තියෙනවා. එහෙනම් මම මෙතෙන් ඇවිල්ලා ට්‍රේඩ් එක වින් කරා කියලා දාගන්න. දැන් මේකේ ලොස් වෙන්නේ නැද්ද? ලොස් වෙනවා. හරි. මම වුණත් මේකේ දැම්මේ 10න් 6ක් වින් කරනවා කියලා. 4ක්ම ලොස් වෙන්න පුළුවන්. හරි. ලොස් වෙන්නේ නැතිව නෑ. කවුරු හරි එහෙම තියනවා කියලා කියනවනම් එමෙව නෑ ඇත්තටම. හරි. ඊළඟ ට්‍රේඩ් එකත් අපි දාමු. 5.75න් තමයි දාන්නේ. මාකට් එක තාම අප් ට්‍රෙන්ඩ් එක තියෙන නිසා මම මෙතනදී ආපහු ඉහළට තමයි ගන්න ට්‍රේඩ් එක. දැන් තේරෙනවනේ. දැන් අතර රේන්ජින් මාකට් එකේ දැම්මම අපි ට්‍රේඩ් කීපයක් ගොඩක් වෙලාවට දෙකක් විතරම ලොස් වෙලා. හරි. හැබැයි අපි අර ට්‍රෙන්ඩ් එක බලලා දාපු නිසා තමයි මේ දාපු ට්‍රේඩ් දෙකම වින් කරේ. ඒ නිසා ඒවා හොඳ කල්පනාවෙන් ඉන්න ඕනේ. දැන් මෙතනත් අපිට එන්ට්‍රි එකක් ඇවිල්ලා තියෙනවා. අපි පොඩ්ඩක් කතා කරගෙන වැඩේ කරන්නේ. ඒ නිසා එන්ට්‍රි එක අපිට මිස් වෙලා තියෙන. ඒක දැම්මනම් අපි තුන්වෙනි ට්‍රේඩ් එකත් වින් කළා මේ. මෙතනත් අපිට එන්ට්‍රි එකක් ඇවිල්ලා තිබ්බා. ඒවා කරන්න දෙයක් නැහැ. ගිය දේ ගියා. ගියපු බස් එකට ආයෙත් දුවගෙන ගිහලා නගින්න try කරන්න එපා. හරි? අලුත් බස් එකක් එනවා. මේ ඒ වගේ තමයි අලුත් එන්ට්‍රි එකක් එයි. තාම ක්‍රොස් වුන්නේ නැහැ. හරි. ඔන්න දැන් ක්‍රොස් වෙලා තියෙන්නේ. ආයි ඉහළ ක්‍රොස් වෙන්න ඕන. ඉතින් දැන් ඔයාලට මේකේ තව පොඩි ප්‍රශ්නයක් තියෙනවා. ඒ තමයි මේ මාකට් එකේ අන්තිම ටික පේන්නේ නැහැ. ඉතින් මේ අන්තිම ටික ඔයාලට හිතා ගන්න පුළුවන් රතු පාට ලයින් එකක් යනවා පේනවා ඉතින් මාකට් එකත් එක්කම. ඒකෙන් පොඩි අයිඩියා එකක් ඔයාලට ගන්න පුළුවන්. මේ වෙලාවේදී මොකද? මාකට් එක කොතනද තියෙන්නේ කියලා. හරි. ඔන්න ඉහළට ක්‍රොස් වුණා. මම ට්‍රේඩර් එන්ටර් වුණා. මට මේක නම් එච්චර සැටිස් නෑ ළමයි. හරි. මං කිව්වේ
මේක මට සැටිස් නෑ. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එක ලොස් වුණා. ඔන්න ඉස්සෙල්ලා පාර මට වැරදුනාට මම හිතපු විදිය මේ පාර හරි ගියා. මොකද හේතුව මේ වෙලාවේ මාකට් එක අපව පහළට යන්න පටන් අරගෙන තිබ්බේ. මම මේ පටන් අරගෙන තියෙන වෙලාවේදී ඉහළට තමයි දැම්ම. මෙතන හරිනම් බැරි ඔෆ්සෙට් එක රින කියලා දාන්න ඕනේ. ඉතින් මේ වැරදි මම කරන්නේ ඔයාට මේවා බලලා ඉගෙන ගන්න. හරි. මොකද මට ඕනනම් එතන ට්‍රේඩ් එක නොදා ඉන්න තිබ්බා. මට සාමාන්‍යයෙන් මම රියල් ට්‍රේඩින් කරද්දි මොන එන්ට්‍රි එක ආවත් මට හිතෙන්නේ නැත්තම් මගේ හිතට හිතෙන්නේ නැත්තම් මේක මම දාන්න ඕනේ කියලා මම දාන්නේ නැහැ. හරි. මේ කියන්නේ ඔයාලට ඉගෙන ගන්න. හරි. දැන් ආපහු මාකට් එක ඩවුන් ට්‍රෙන්ඩ් එක තියෙන්නේ. ඒ නිසා රින දාලා මම මෙතන ට්‍රේඩ් එකත් ලොස් වුණා කියලා දා ගන්නවා. 12.68න් තමයි මට ඊළඟ ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. හරි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා මෙතනදී. තව එකක් පහළට ගියා නම් ට්‍රේඩ් එක වින් කරනවා. ඔන්න ඉහළට තමයි ගියේ. හරි. මෙන්න මෙතනින් තමයි දැම්මේ. ඒ ට්‍රේඩ් එකත් ඔන්න අපි ප්‍රොෆිට් කරා. එහෙනම් මම මේකේ රිසල්ට් එක ට්‍රේඩ් එක වින් කරා කියලා දාගත්තා. ඊළඟට 8.56න් තමයි මට ට්‍රේඩ් එක ගන්න තියෙන්නේ. හරි. 8.56න් අපි ගමු ඊළඟ ට්‍රේඩ් එක. ඔන්න දැන් ආපහු රේන්ජින් මාකට් එකක් තියෙනවා. දැන් මම කලබල වෙලා දාන්නේ නැහැ ට්‍රේඩ්. ආපහු මට මේකේ ඩිරෙක්ෂන් එකක් පේනකම් මම බලාගෙන ඉන්නවා. හරි. දැන් ගොඩක් අය අහන දෙයක් නේ ට්‍රේඩ් එකක් දාලා ඊළඟ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න කොච්චරලා ඉන්න ඕනද කියලා. කොච්චරලා ඉන්න ඕනද? වාට එන්ට්‍රි එක එන්නේ කොයි වෙලාවෙද ගන්න. හරි. හැබැයි මාකට් එකේ කන්ඩිෂන් ටික තියෙන්න ඕන. හරි. දැන් මෙතනදී මට ඊළඟට ආපහු ඩවුන් ට්‍රෙන්ඩ් එකක් නේ. හරි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. ආපහු ඒ කන්ඩිෂන් ටික ඇවිල්ලා තියෙනවා නම් මම ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. එහෙනම් මම මෙතෙන් ඇවිල්ලා ට්‍රේඩ් එක වින් කරා කියලා දාගන්නවා. ඉතින් දැන් මම ට්‍රේඩ් 5ක් දාලා තියෙන්නේ. මේ ට්‍රේඩ් 5 ඇතුළත ට්‍රේඩ් 4ක් මම ප්‍රොෆිට් කරලා තියෙනවා. ඉතින් මට තව ට්‍රේඩ් 5ක් තියෙනවා. මේ 5 ඇතුළත ට්‍රේඩ් 2ක් තමයි වින් කරන්න තියෙන්නේ. ඊළඟ ට්‍රේඩ් එක 4.62න් තමයි මට ගන්න තියෙන්නේ. ටාගට් එක ඩොලර් 10යි. දැන් මේ විදිහ 8.64ක් ප්‍රොෆිට් කරලා තියෙනවා. හරි. හරි. ආපහු මොකද වෙලා තියෙන්නේ? ආපහු රේන්ජින් මාකට් එකක්. කලබල වෙන්න එපා. හරි. ට්‍රේඩ් කරන්න එපා. බලාගෙන ඉන්න. දැන් අප් ට්‍රෙන්ඩ් එකක් හැම වෙලේම තියෙන්නෙත් නැහැ. ඩවුන් ට්‍රෙන්ඩ් එකක් හැම වෙලේම තියෙන්නෙත් නැහැ. රේන්ජින් මාකට් එකකුත් හැම වෙලේම තියෙන්නේ නැහැ. ඒ නිසා මේක ආපහු ට්‍රෙන්ඩින් වෙයි. බලාගෙන ඉන්න. දැන් මේ දැන් ඔයාලට මොකද හිතෙන්නේ මේ වෙලාවේදී? හරි. අවංකවම ඔයාලට හිතෙන දේ කියන්න. පල්ලෙහාට ගිහලා කමෙන්ට් කරන්න. ඒ තමයි දැන් මෙතනදී මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකකට යයිද ඩවුන් ට්‍රෙන්ඩ් එකකට යයිද රේන්ජින් මාකට් එක තව ඉස්සරහට කන්ටිනියු වෙයිද? හරි. අපි බලමු දැන් මේ තියෙන data ඇනලයිස් කරලා ඔයා මොකද හිතෙන්නේ? හිතන්න. කමෙන්ට් කරන්න ගිහිල්ලා. හරි. අවංකව පස්සේ බලලා කමෙන්ට් කරන්න එපා. අවංකවම කමෙන්ට් කරන්න. මම දන්නවා මේක දාන හැම කමෙන්ට් එකක්ම අවංකව දාපු කමෙන්ට්ස් කියලා. හරි. මොකද තමන් ආවක් වුණොත් ඒක මට නෙවෙයිනේ. තමන්ටම තමයි තියෙන්නේ. හරි. කමෙන්ට් කරලා ඉවර නම් අපි වීඩියෝ එක ටික බලමු. අන්න අප් ට්‍රෙන්ඩ් එකකට ගිහිල්ලා තියෙනවා. ඒ නිසා ආපහු මං දාන කියලා මෙතනින් දා ගන්නවා. හරි. අය බලාගෙන ඉමු. තාම ක්‍රොස් වුන්නේ නැහැ. තාම ක්‍රොස් වුන්නේ නැහැ. අන්න දැන් ක්‍රොස් වුණා පහලට. ඉහළට ක්‍රොස් වුණාට පස්සේ මම ට්‍රේඩ් එකට එන්ටර් වෙනවා. තාම ක්‍රොස් වුන්නේ නැහැ. අන්න දැන් ක්‍රොස් වුණා. මම මෙතනදී ටච් එකකට එන්ටර් වුණා. අපි බලාගෙන ඉමු මේ ට්‍රේඩ් එක මොකද වෙන්නේ කියලා. ඉහළට යයිද? බලමු. දැන් ඔන්න බුලිංග බෑන්ඩ් ලෝවර් බෑන්ඩ් එකේ වැදුනා. ගොඩක් වෙලාවට උඩට යන්න chance එකක් තියෙනවා. නෑ ටික් මදිද? එක ටික් එකක් තව. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි ලොස් වුණා. ඔන්න තව ට්‍රේඩ් මට 4ක් තියෙනවා. මෙන්න මේ 4න් ට්‍රේඩ් 2ක් තමයි වින් කරන්න ඕනේ. 13.37න් තමයි මම මගේ ඊළඟ ට්‍රේඩ් එක ගන්නෙ. හරි. අපි ගමු
13:37න් අපි ඊළඟ ට්‍රේඩ් එක අරගෙන ඔන්න අපිට එන්ට්‍රි එකක් මිස් වුණා. ආයෙ බලාගෙන ඉමු. මාකට් එක අප් ට්‍රෙන්ඩ් එකකට තමයි ගිහින් තිබිලා තියෙන්නේ. දැන් ආපහු මේක ඩවුන් ට්‍රෙන්ඩ් එකකට මාරු වෙලා තියෙනවා. හරි. බලමු. මෙයා පහළට ක්‍රොස් වෙන වෙලාවකදී තමයි අපිට ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න වෙන්නේ. තාම නෑ. හරි මම මෙතනින් ධන දාලා ගන්නම් වෙලාව යන නිසා අපිට මේක වින් කරගන්න පුළුවන් සෙෂන් එක කොහොමත්. හරි ඔන්න මම මෙතනදී ට්‍රේඩ් එකට එන්ටර් වුණා. මෙන්න මෙතන ක්‍රොසින් එක ගියාට පස්සේ. හරි. ඔන්න ඔයාලට පේනවා ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. එහෙනම් මම මෙතෙන් ඇවිල්ලා අපේ රිසල්ට් එක දා ගන්නවා ට්‍රේඩ් එක වින් කරා කියලා. ඉතින් තව මට ට්‍රේඩ් 3ක් තියෙනවා. මෙන්න මේ ට්‍රේඩ් 3 ඇතුළත මට තව එක ට්‍රේඩ් එකක් විතරයි වින් කරන්න තියෙන්නේ. බලමු මැනේජ්මන්ට් එක මොකද කියන්නේ කියලා මට පුළුවන් වේද බැරි වේද? 133යි. 3න් එකයි. හරි 133ක් කියලා කියන්නේ ඉතින් මේ වගේ ස්ට්‍රැටජි එක බැරි නෑ. නේ ලේසි. අපි බලමු ට්‍රේඩ් 3න් එකක්. 6.1න් තමයි ගන්න තියෙන්නේ. මේ වෙද්දී මම ඩොලර් 8.70ක් ප්‍රොෆිට් කරලා තියෙනවා. හරි. අපි ගමු 6.1න් අපේ ඊළඟ ට්‍රේඩ් එක. හරි. මම මෙතෙන්ට ඇවිල්ලා මගේ ස්ටේක් එක දාගත්තා. අපිට පහළට ගියොත් ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න පුළුවන් ද? මාකට් එක නම් අප් ට්‍රෙන්ඩ් එකක් තියෙන්නේ. හරි. අපිට වෙලා යන නිසා ටක් ගාලා ගමු ට්‍රේඩ් එක. හරි. ඔන්න මම ට්‍රේඩ් එකට එන්ටර් වුණා. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි ප්‍රොෆිට් කරා. හරි. මම මෙතනදී ගත්තේ ට්‍රේඩ් එක අපිට වෙලාව යන නිසා ඔයාලට පේනවා ඇති. ඔයා මෙතන ඉහළට ක්‍රොසින් එක ගත්තත් මාකට් එක මෙතන ක්‍රොස් වුණාට පස්සේ ආපහු ඉහළට ගිහිල්ලා තමයි පහළට ඇවිල්ලා තියෙන්නේ. ගොඩක් වෙලාවට ටච් වෙන්න තියෙන chance එක වැඩි. හරි. ඔන්න ඒ ට්‍රේඩ් එකත් අපි වින් කරා. ඔන්න අපේ ඩොලර් 10 ටාගට් එක achieve වෙලා තියෙනවා නේ. හරි. එහෙනම් ඔන්න ඔය විදිහට තමයි මේ ස්ට්‍රැටජි එක කරන්නේ. මම හිතනවා මේක ඔයාට තේරෙන්නේ නැති කියලා. මේක අමාරු එකක් නෙවෙයි. ෆෝන් එකේ වුණත් කරන්න පුළුවන් ට්‍රේඩින් ස්ට්‍රැටජි එකක්. ඉතින් අනිවාර්යෙන් වීඩියෝ එකේදී මුලදී කියපු දේවල් අමතක කරන්න එපා. ඒ දේවල් ගොඩක් වැදගත් වෙයි වාට ට්‍රේඩින් වැඩ කටයුතු කරගෙන යන්න. ඉතින් මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් අපිව subscribe කරන්න. ඒ වගේමයි මම මුලින්ම ඉල්ලපු උදව්ව වාගේ යාළුවෝ දෙන්නෙකුට අපේ channel එක share කරලා එයාලට කියන්න මේක subscribe කරලා දෙන්න කියලා. හරි ඒ උදව්ව අපි වෙනුවෙන් කරන්න. එහෙනම් අලුත් වීඩියෝ එකකින් අපි ඉක්මනටම හම්බ වෙමු. ඔයාලගේ ට්‍රේඩින් වැඩ කටයුතු හැම දෙයකටම good luck. All the best.